ඔයා සත්තු දුවන වේගෙ දන්නවද? ගොළු බෙල්ල පැයට කිලෝමීටර් 0.04යි මකුළුවා 1.9යි කූඹියා 3.1යි පෙන්ගුයින් 3.9යි. මේ ආසන්න අගය හරිද? ඊළඟට කවුද මේ? ඉබ්බා. ඉබ්බට පුළුවන්ලු පැයට කිලෝමීටර් 5ක උපරිමයට දුවන්න. නරකම නෑ. ඉබ්බා හාව පැරද්දුවට මොකද මෙයාට නම් පැරදෙනවා. අඬු දෙකකින්ම අපිට විදින ගුවනුස්සා. පැයට කිලෝමීටර් 6ක්ම දුවනවා කියන්නේ. ඒත් ගුවනුස්සට වඩා ඉබ්බාවත් හොඳ ධාවන ශූරයෙක්. පැයට කිලෝමීටර් 6.4යි. එතකොට කකුළුවා පැයට කිලෝමීටර් 8යි. එයාට වඩා වේගෙන් දුවන කෙනා තමයි පොඩි හූනා. අපි හිතන්නේවත් නෑ නේද? පැයට කිලෝමීටර් 12යි. ඔයා දන්නවද හූනට වඩා වේගෙන් දුවන්න පුළුවන්ලු කුකුළට? පැයට කිලෝමීටර් 15යි. හැබැයි මීයත් අතාරින්නෙම නෑ. කුකුළට වඩා වේගෙන් දුවනවලු. පැයට කිලෝමීටර් 16ක්. පැන පැන හරි ගෙම්බා පොඩි ගේමක් දෙනවා. වේගය පැයට කිලෝමීටර් 17යි. එයාලට වැඩි වේගෙන් කබරයා තලගොයි සර්පයෝ දුවනවා. ඔන්න දැන් තමයි මනුස්සයා. සාමාන්‍ය මනුස්සයෙකුට පැයට කිලෝමීටර් 24ක වේගෙන් දුවන්න පුළුවන්ලු. ඔන්න හේන් වලදී අලි පන්නනකොට එහෙම බලාගෙන. අලියා අපිට වඩා වේගෙන් දුවනවා. පැයට කිලෝමීටර් 25ක්. දෙන්නටම වඩා වේගෙන්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 30ක වේගෙන් හිපොපොටේමස් වඳුරා වේගෙන් දුවනවා. ඊට වඩා වේගෙන් ඔය ගොරිල්ලෝ බැටළුවෝ දුවන්නේ. ඒ හැමෝම පරාද කරන්න. පූසට දුවන්න පුළුවන් පැයට කිලෝමීටර් 48ක වේගෙන්. ඊළඟට එමු නරියා. පැයට කිලෝමීටර් 50ක වේගෙන් දුවන්න පුළුවන්. රයිනෝ, ඩොබර්මන් බල්ලෝ නරින්ට වඩා වේගෙන් දුවනවා. පැයට කිලෝමීටර් 55යි. මූස්ලට කුළු හරක්ට බලස්සුන්ට ඊට වඩා වේගෙන් දුවන්න පුළුවන් පැයට කිලෝමීටර් 56ක වේගෙන්. දැන් දැක්කනේ. දිවියටයි වෘකයටයි අපි කිව්ව හැමෝටම වඩා වේගෙන් දුවන්න පුළුවන් කෙනා තමයි හයිනාවා. පැයට කිලෝමීටර් 64ක්. සීබ්‍රා පැයට කිලෝමීටර් 66යි. කැන්ගරුවා පැස්බරා පැයට කිලෝමීටර් 70යි. වේගෙන් දුවනවා නේද? හරියට වාහන නැති පාරක අපේ වාහනේ වේගෙන් යන්නේ. අන්න ඒ ගාන. වෙලාවකට පුදුමයි නේද? මේ දෙන්නම පරද්දන්න අශ්වයාට පුළුවන්. සුනඛ ලෝකේ ග්‍රේ හවුස් බල්ලන්ටත් අශ්වයාට වඩා වේගෙන් දුවන්න පුළුවන්. ඔය අරාබි රටවල රේස් දුවන බල්ලෝ කිව්වහම තමයි කවුරුත් දන්නේ. හරි. සිංහයෝ එක්ක නම් දුවලා බේරෙන්න හිතන්නවත් එපා. පේනවනේ පැයට කිලෝමීටර් 80යි. හැබැයි ගෝනත් අතාරින්නෙම නෑ. පැයට කිලෝමීටර් 81යි. ඔන්න දැන් එන්නේ කවුද? බලන්න. රේස් දුවන අශ්වයා එක්ක මේ ජාතිය මුවෝ එක්ක කාටවත් දුවන්න බෑ. හැබැයි එක්කෙනෙක්ට ඇර සත්ව ලෝකේ හුසේන් බෝල්ට් චීටා පැයට 130යි. දැන් හරිනේ. පොඩ්ඩොන්ට මේ වීඩියෝ එක පෙන්නන්න. අම්මේ අම්මේ එතකොට අරයට වඩා මෙයා කී කී ඔයාගේ.